රුවාන් රුවාන් මට දැන් ඇති බං. මොකද උඹලා ඉල්ලපු දේ මම උඹලට කරලා දුන්නා. යකෝ මගේ මේ අත පය වගේ හිටපු යාළුවෝ මගේ මිනිස්සු ටික උන් මට නැති වුණා. මට දැන් ඇති බං. මම මේ කරුමෙන් ගලෝපන්. මම පුතා දැන් කලබල වෙලා නේ. එහෙම කලබල වෙලා මගෙත් එක්ක වැඩ කරන්න බෑ කියලා. ඉස්සරහට දිනන්න ඕනේ මොනවද කියන එක මං කියලා දෙන්නම්. ඉවසලා ඉන්න. මට මොන මගුලක්වත් එපා යකෝ. අඩුම තරමේ මට මාව දීපන්. මොකද මචං අරුට මල පැල්ලට? හරිද මට මේකට උත්තර දීපන්. දැන් උඹලට මං උඹලා කියපු දේනේ කරලා දුන්නේ. ඒ ඇයි කියපන්? ඒ ඉතින් මල්ලි උඹ හොඳ එකෙක් හින්දානේ. නෑ. උඹ වැරදි. යකෝ මං හොඳ එකෙක් නම් මගේ හොඳම යාළුවාට කෙලිනවද බල්ලෙක් වගේ? ආ? යකෝ උඹලා මට කියපු දේ නොකර ඉන්න බැරි තැනට මාව පත් කරපු හින්දා තමයි මං උඹලා කියපු දේ කරේ. කතාව අහගෙන උඹ ගිහලා නුරාන්ගෙන්. යකෝ මං මේ පැත්තට හැරුණේ මට තිබ්බ බලපෑම හින්දා. මට විතරක් නෙමෙයි. උඹ ගිහලා අහපන්කො නුරාන්ගෙන්. උඹට පැහැදිලි වෙයි.